VIDESA science class channel එක හා එක් වී සිටින ඔබ සියලු දෙනාම ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා. දෙවි පුතේ 6 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා දුවදරුවන්ට මේ channel එකත් එක්ක එක්ව වෙන්න පුළුවන්. 6 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා විද්‍යා විෂය නිර්දේශය යටතේ අවශ්‍ය කරන වීඩියෝ පාඩම් මේ channel එක තුලින් ඔබට ඉදිරියේදී දැක ගන්න පුළුවන්. ඒතර දෙවි පුතේ ඔබට ඉගෙන ගැනීමට ලැබෙන මේ වීඩියෝ පාඩම් අතරතුර නැත්නම් මේ වීඩියෝ නැරඹීමෙන් පසු ඔබට පොතේ ලියා ගැනීමට අවශ්‍ය වෙන සටහන්, ඒ වගේම බහුවර්ණ ප්‍රශ්න, ඒ වගේම ඔබට ලියන්න අවශ්‍ය වෙන රචනා ප්‍රශ්න ආදී සියලුම දේ මා ලබා දෙන්නේ Telegram කියන app එක ඔස්සේ. ඒතර දෙවි පුතේ ඔබේ ජංගම දුරකථනයේ හෝ පරිගණකයේ Telegram කියන එක install කරලා නැත්නම් App Store හෝ Play Store ගිහිල්ලා මේක install කරගන්න පුළුවන්. මේක Viber, WhatsApp වගේම මෘදුකාංගයක්. නමුත් දෙවිපුතේ මේ මා ඔබට ඉදිරිපත් කරන Telegram වල group එක ඒ කලින් සඳහන් කළ මෘදුකාංග වල තියෙන group එක වගේ නෙවෙයි. මේකෙදී ඔබට ඒ group එකට ලැබෙන්නේ මා ඉදිරිපත් කරන පාඩම් පමණයි. මා ඉදිරිපත් කරන නම් මම post කරන සියලු දේ පමණයි. ඒතර දෙවිපුතේ ඒ group එක හා එක්ව වෙලා ඉන්න ලක්ෂ සංඛ්‍යාත ගණනක් වුවත් ඒගොල්ලන්ට ඒකේ post දාන්න බැහැ. එතකොට දෙවිපුතේ මේකෙන් ඔබගේ ආරක්ෂාව ඉතාමත් ඉහළින්ම සනාථ කරලා තිබෙනවා. එතකොට දෙවිපුතේ මේ පාඩම් වලට අදාළව ඔබට අවශ්‍ය කරන නැත්නම් දැනුමක්, එහෙම නැත්නම් තව අමතර දැනුමක්, එහෙම නැත්නම් යම් ප්‍රශ්න ඇසීමක් ආදී දෙයක් ඔබට මාහා සම්බන්ධ වෙලා එහෙම නැත්නම් මට නැවත රිප්ලයි කරන්න පුළුවන්. එතකොට මම ඒකට පිළිතුර ඔබට ලබා දෙනවා. ඒ නිසා දෙවිපුතේ මේ Telegram කියන app එක ඔබේ ජංගම දුරකථනයේ හෝ පරිගණකයේ install කරගෙන මේ වීඩියෝ පාඩම් වලට අදාළව ලබා දෙන ප්‍රශ්න ලබා ගන්නා ලෙස මා ඉතා කාර්මිකව දන්වා සිටිනවා. එහෙනම් දෙවිපුතේ අද අපි මුලින්ම පාඩම විදියට 10 ශ්‍රේණියේ පස්සන ඒකකය භෞතික විද්‍යා පාඩමක් වන ඝර්ෂණීය පාඩමට අපි යමු. ඒකට දෙවිපුතේ මේ ඝර්ෂණීය පාඩමේ කොටස් දෙකක් විදිහට මම වීඩියෝ දෙකක් ඔබට පිළිදක්වනවා. එහෙමනම් අපි මුලින්ම එහි පළමුවන කොටස ඝර්ෂණයේ පළවන කොටස පාඩමට අපි යමු. දෙවිපුතේ අපි එහෙනම් බලමු මේ වීඩියෝ එක මගින් 10 ශ්‍රේණියේ භෞතික විද්‍යාව පස්සන ඒකකය වන ඝර්ෂණය පිළිබඳ හදාරන්න. විතර දෙවිපුතේ මෙම ඝර්ෂණීය පාඩම වීඩියෝ දෙකක් ලෙසින් ඔබට ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා. එහෙනම් මේ පළවෙනි කොටසයි. විතර දෙවිපුතේ බලන්න ඝර්ෂණ බලය කියන්නේ බලයක් නේ. එහෙමනම් අපි ඉස්සරලාම බලමු දෙවිපුතේ බලයක් කියන්නේ මොකක්ද කියලා. ඔබ දන්නා පරිදි බලයක් කියන්නේ දෙවිපුතේ ඇදීමක් හෝ තල්ලු කිරීමක්. එතකොට එදිනදා ජීවිතයේදී අපි ඕන තරම් ඇදීම් කරනවා, තල්ලු කිරීම කරනවා. ඒතර දෙවිපුතේ මේ හැම අවස්ථාවකදී අපි ඒ කරන්නේ බලයක් යෙදීමක්. ඒතර බලමු එදිනදා ජීවිතයේදී බලය යොදන අවස්ථාව සඳහා උදාහරණ කිහිපයක්. දොරක් විවෘත කරන අවස්ථාවක්. ඒතර දෙවිපුතේ දොරක් විවෘත කරන අවස්ථාවේදී අපි තල්ලු කරනවා, සමහර විට ඇදීමක් කරනවා. එතකොට ඒ විවෘත වෙනවා. ඒ වගේම දොරක් වැසීමේදී එහෙමමයි. ඊළඟට තවත් අවස්ථාවක් ගත්තොත් අපි නැවතුන වාහනයකට බලයක් යොදලා එය ඉදිරියට තල්ලු කරන අවස්ථාවක් තමයි ඔබට දැක්වෙන්නේ. එතකොට නැවතුන වාහනයකට සමහරට එක් පුද්ගලයෙක් හෝ කීප දෙනෙකු තල්ලු කරන අවස්ථාව ඔබ දැක ඇති. ඒතර දෙවිපුතේ මේ තල්ලුවක් නිසා ඒකත් බලයේ යෙදීමක්. ඊළඟට තවත් අවස්ථාවක් ගත්තොත් පුටුවක් තල්ලු කරගෙන යාම, පුටුවක් ඇදගෙන යාම, ඒ අවස්ථා දෙකේදීමත් අපි යොදන්නේ බලයක්. ඊළඟට දෙවිපුතේ තවත් බලය යොදන අවස්ථාවක් මිටියක් මගින් ඇණයක් යම් ලෑල්ලකට ගසන අවස්ථාවක්. මේ වෙලාවේ දෙවිපුතේ ඔබ වෙනුවෙන් මගේ පුතා ඔබට උදව් කරන්න පැමිණලා සිටිනවා. ඒතර දෙවිපුතේ මිටියෙන් ඇණයට පහරක් ගැසීමේදී ඒ ඇණයට අපි යොදන්නේ බලයක්. ඊළඟට අපි බලමු දෙවිපුතේ බලය කියන එක කොයි වගේ භෞතික රාශියක්ද කියලා. බලයට විශාලත්වයක් හෙවත් අගයක් තිබෙනවා. ඒ වගේම නිශ්චිත දිශාවකුත් තිබෙනවා. ඒ නිසා දෙවිපුතේ අපි කියනවා බලය කියන එක දෛශික රාශියක් කියලා. එහෙමනම් දෙවිපුතේ ඔබට මතක් වෙන්න ඕනේ සමහර භෞතික රාශි වලට විශාලත්වයක් තිබුණාට නිශ්චිත දිශාවක් නැහැ. දිශාව තියෙන්න පුළුවන්. හැබැයි නිශ්චිත දිශාවක් නැහැ. එහෙම වුණොත් අපි ඒවට කියන්නේ අදිශ රාශි. හොඳයි. එහෙමනම් බලය කියන්නේ දෛශික රාශියක්. ඊළඟට
බලය මනින ජාත්‍යන්තර සම්මත ඒකකය නිව්ටන්. ඒතර දෙවිපතේ ඒකේ සංකේතය කැපිටල් N අකුරෙන් අපි දක්වනවා. මේක ශ්‍රීමත් අයිසක් නිව්ටන් කියන විද්‍යාඥයාට ගෞරවයක් පිණිස තමයි මේ විදිහට නිව්ටන් ඒකකය දක්වලා තිබෙන්නේ. ඊළඟට බලය මනින උපකරණය ඔබ විද්‍යාගාරයේ දැක ඇති දුණු තරාදිය එහෙම නැත්නම් නිව්ටන් තරාදිය නිව්ටන් තුලාව කියලාත් හඳුන්වනවා. දෙවිපතේ විද්‍යාගාරයේ තියෙන එක වගේම ඔබ වෙළඳපළදී දැකලා ඇති මේ දුණු තරාදියක්. ඒ දුණු තරාදිය වල දෙවිපතේ බලය මනින ඒකකය වෙන නිව්ටන් සහ ස්කන්ධය මනින ඒකකය වෙන ග්‍රෑම් හෝ කිලෝග්‍රෑම්ද සඳහන් කර තිබෙනවා. ඒ නිසා වෙළඳපළේදී ඒ වස්තු වල ස්කන්ධයත් මේ නිව්ටන් තරාදිය මගින් නැත්නම් නිව්ටන් තුලාව මගින් ප්‍රකාශ කරන අවස්ථා ඔබ දැක ඇති. එහෙමනම් බලමු දෙවිපතේ අපි ඝර්ෂණ බලය කියන්නේ මොකක්ද කියලා. එතකොට ඝර්ෂණ බලය අපිට මෙහෙම අර්ථ දක්වන්න පුළුවන්. එකිනෙකට ස්පර්ශ වී පවතින පෘෂ්ඨ දෙකක් අතර සාපේක්ෂ චලිතයක් හෝ චලිතය සඳහා පෙළඹුමක් ඇති වූ විට එය වැළැක්වීමට ස්පර්ශ පෘෂ්ඨ අතරින් යෙදෙන ප්‍රතික්‍රියා බලය ඝර්ෂණ බලය කියලා හඳුන්වනවා. ඒතර දෙවිපතේ අපි මේක පැහැදිලි කරගනිමුකෝ මෙහෙම. ඔන්න මේසයක් මත වස්තුවක් තියලා තියෙනවා. අපි මේ වස්තුවට බලයක් යොදනවා වම් පස දිශාවට. ඔබට දැන් ඔය පේන රූපයේ වම් පස දිශාවට. ඒතර අපි බලය යෙදුවට මේ අවස්ථාවේ අපිට පේන්නේ නැහැ මේ මේසේ ස්පර්ශලා තියෙනවනේ මේ වස්තුවේ යම් පෘෂ්ඨයක්. මේ මේසය මගින් මේ වස්තුවේ ස්පර්ශලා තියෙන පෘෂ්ඨය මත එහෙම නැත්නම් මේ වස්තුව මත ප්‍රතිවිරුද්ධ දිශාවට ඇති කරනවා බලයක්. ඒකට තමයි කියන්නේ අපි ඝර්ෂණ බලය කියලා. එහෙමනම් දුවේ පුතේ මේකේ අත්දැකීම ඕනතරම් ඔබටත් ඇති. ඔබ යම් වස්තුවක් බිම දිගේ ඇදගෙන යනකොට ඔබ දන්නේම නැතුව ඔබ බලය යෙදුවට පොළොව මගින් ඒ වස්තුව මත ඔබ බලය යෙදෙන දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවට බලයක් යෙදෙනවා. ඒක තමයි ඝර්ෂණ බලය කියලා කියන්නේ. එතකොට දෙවිපතේ මේ ඝර්ෂණ බලය ක්‍රියා කරන ආකාරය අනුව වර්ග තුනකට බෙදෙනවා. එකක් ස්ථිතික ඝර්ෂණ බලය. දෙවෙනි එක සීමාකාරී ඝර්ෂණ බලය. අනිත් එක තමයි ගතික ඝර්ෂණ බලය. හොඳයි. අපි බලමු මෙන්න මෙහෙම මේ අවස්ථාව. ඔන්න මම මේ ඝර්ෂණ බල ආකාර තුන පැහැදිලි කරන්න කලින් ඔබට පෙන්වන්නම්. ඔන්න වස්තුවක් තියලා දිනවා මේසයක් මත. මම මේ වස්තුව මත කුඩා බලයක් යොදනවා. එතකොට බලන්න ඒ තියෙන ඉලෙක්ට්‍රොනික තරාදියක් මම කුඩා බලයක් යදුවා. ඒ චලනය වුයේ නැහැ. ඒ වගේම බලය ටිකක් වැඩි කරා. ඒත් චලනය වුයේ නැහැ. එහෙමනම් දැන් ඔන්න මම තවත් බලය වැඩි කරා. ඒ අවස්ථාවේදී චලනය වෙනවා. ඒතර දෙවිපතේ අපි මේක මේ රූප සටහනින් පැහැදිලි කරගනිමුකෝ. මේසේ මත ඔන්න වස්තුව තිබෙනවා. එතකොට මේ වස්තුව මත මම ඔන්න කුඩා බලයක් යොදනවා. නිව්ටන් 2යි කියලා මම කියන්නම්කෝ. දෙවිපතේ අපි නිව්ටන් 2ක බලයක් යොදනකොට මේ ස්පර්ශලා තියෙන පෘෂ්ඨ දෙක එහෙම නැත්නම් මේසය මගින් වස්තුව මතත් නිව්ටන් 2ක බලයක් ඇති කරනවා මම බලය යොදන දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවට. එහෙමනම් ඔබට තේරෙන්න ඕනේ දෙවිපතේ මම යොදන්නේ නිව්ටන් 2යි. ඒ වගේම ඝර්ෂණ බලයත් නිව්ටන් 2යි. ඒ නිසා වස්තුව හෙලවෙන්නේවත් නැහැ. එහෙම නැත්නම් වස්තුව චලනය වෙන්නේ නැහැ. ඇයි ඒ බල දෙක එකිනෙකට ප්‍රතිවිරුද්ධ දිශාවට නිසා බල අගෙන් සමාන නිසා එය ශුන්‍ය වෙලා සම්ප්‍රයුක්ත බලය ශුන්‍ය වෙන නිසා මේ චලනය වෙන්නේ නැහැ. අපි බලය වැඩි කරලා බලමු. අපි නිව්ටන් 4ක් යොදනකොට මෙන්න අර වස්තුව මත ඇති වෙන ඝර්ෂණ බලය නිව්ටන් 4 වුණා. ඒ විදිහට දුවපුතේ මේ ආකාරයටම අපි යොදන බලය වැඩි කරගෙන යාමේදී ඝර්ෂණ බලයත් වැඩි වෙනවා. හැබැයි ඝර්ෂණ බලයට වැඩි වෙන්න පුළුවන් යම් අගයක් තිබෙනවා මේ පෘෂ්ඨ දෙක අතර. යම් කිසි පෘෂ්ඨ දෙකක් අතර. බලමු දෙවිපතේ අපි බලය තව ටිකක් වැඩි කරලා දැන් නිව්ටන් 6ක බලයක් යොදන්නේ. එතකොට නිව්ටන් 6ක බලයක් යොදද්දී ඝර්ෂණ බලයත් නිව්ටන් 6 වුණා. මේ විදිහට වැඩි කරන් යද්දී මම උදාහරණයට කියන්නම් දෙවිපතේ මේ වෙලාවේ මේ මේසය මත තිබෙන වස්තුව මත ඇති කරන්න පුළුවන් මේ මේසය මගින් වස්තුව මත ඇති කරන්න පුළුවන් උපරිම ඝර්ෂණ බලය නිව්ටන් 7යි කියලා. එහෙමනම් අපි නිව්ටන් 7ට වඩා ස්වල්ප ප්‍රමාණයක් හෝ වැඩි බලයක් යෙදුව ගමන් මේ චලනය වෙන්න ඕනේ. එහෙනම් දැන් බලමු ඔන්න නිව්ටන් 7යි. නිව්ටන් 7ක බලයක් යොදනකොට සමානයි. නමුත් නිව්ටන් 4ට වඩා චුට්ටක් හෝ වැඩි වුණ ගමන් මේ චලනය වෙනවා. එහෙනම් අපි බලමු නිව්ටන් දැන් 8ක බලයක් යෙදෙනවා. එතකොට මෙන්න වස්තුව චලනය වෙනවා. එතකොට බලන්න මේ අවස්ථාවේදී දුවේ පුතේ මං යෙදු බලය නිව්ටන් 8යි. ඝර්ෂණ බලය නිව්ටන් 7යි. එතකොට සම්ප්‍රයුක්ත බලය නිව්ටන් 1ක් නිසා ඒ සම්ප්‍රයුක්ත බලය වෙන්නේ වම් පස දිශාව. ඒ දිශාවට වස්තුව චලනය වුණා. එහෙමනම් දුවේ පුතේ මේ ආකාරයට තමයි ඝර්ෂණ බලය ක්‍රියාත්මක වෙන්නේ. එතකොට අපි බලමු මේ ස්ථිතික ඝර්ෂණ බලයයි සීමාකාරී ඝර්ෂණ බලයයි ගතික ඝර්ෂණ බලයයි කියන්නේ මොකක්ද කියලා. මුලින්ම බලමුකෝ ස්ථිතික ඝර්ෂණ බලය. ඒක අර්ථ දැක්වීම මේ ආකාරයට ඉදිරිපත් කරන්න පුළුවන්. වස්තු අතර සාපේක්ෂ චලිතයක් නොමැති අවස්ථාවේදී ක්‍රියාත්මක වන ඝර්ෂණ බලය ස්ථිතික ඝර්ෂණ බලයයි.
එතකොට දෙවිපති අපි කිව්ව උදාහරණේ අර නිව්ටන් දෙකේ අවස්ථාව බලන්න. එතකොට ඒ අවස්ථාවේ තිබ ඝර්ෂණ බලය ස්ථිතික ඝර්ෂණ බලයක්. ඇයි අපි යෙදුවේ නිව්ටන් දෙක නිසා ඒ අවස්ථාවේ ඇතිවෙච්ච ඝර්ෂණ බලයත් නිව්ටන් 2යි. දැන් නිව්ටන් 4 අවස්ථාව ගත්තොත් මම යොදන්නේ නිව්ටන් 4යි. මේසය මගින් වස්තුව මත ඇති කරන බලයත් නිව්ටන් 4යි. අපි 5ක් යදුවා නම් ඒත් ස්ථිතික ඝර්ෂණ බලය 5යි. ඒ විදිහට වැඩි වේගන යනවා යම් අගයක් දක්වා. ආන්ගේ යම් අගයක් දක්වා වැඩි වේගන යන ඝර්ෂණ බලය තමයි ස්ථිතික ඝර්ෂණ බලය. ඊළඟට නිව්ටන් 6 අවස්ථාව ගන්න. නිව්ටන් 6ක් යෙදුවා. ඒ වගේම ඝර්ෂණ බලයත් නිව්ටන් 6යි. ඒකත් එතකොට ස්ථිතික ඝර්ෂණ බලය. හොඳයි. ඊළඟට බලමු අපි සීමාකාරී ඝර්ෂණ බලය. දෙවිපතේ සීමාකාරී ඝර්ෂණ බලය කියලා කියන්නේ යම් වස්තුවක් චලිත වීම ආරම්භ වන අවස්ථාවේ ක්‍රියාත්මක වන ඝර්ෂණ බලය. වෙනත් විදිහින් කියනවා නම් යම් වස්තුවක් පෘෂ්ඨයක් මත තිබිලා ඒ වස්තුව චලනය වෙන්න පටන් ගන්නකොටම තියෙන ඝර්ෂණ බලය හේවත් එහෙම නැත්නම් මේ පෘෂ්ඨ දෙක අතර තියෙන උපරිම ඝර්ෂණ බලය තමයි සීමාකාරී ඝර්ෂණ බලය. ඒතර අපි ඉස්සෙල්ලා උදාහරණයක් ගත්ත විදිහට නම් සීමාකාරී ඝර්ෂණ බලය නිව්ටන් 7යි. එතකොට නිව්ටන් 7 වෙනකොට මම මේ දක්වලා තියෙනා වගේ වස්තුව චලනය වෙන්නේවත් නැහැ. හැබැයි ඊට වඩා සුළු ප්‍රමාණයක් හෝ වැඩි වුණාම තමයි මේ විදිහට චලනය වෙන්න පටන් ගන්නෙ. ඊළඟ ඝර්ෂණ බලය ගතික ඝර්ෂණ බලය. ඊතර දෙවිපතේ ගතික ඝර්ෂණ බලය කියලා කියන්නේ වස්තු අතර සාපේක්ෂ චලිතයක් පවතින අවස්ථාවේදී ක්‍රියාත්මක වන ඝර්ෂණ බලය. එතකොට මේක ඇත්තටම සීමාකාරී ඝර්ෂණ බලයට වඩා ස්වල්ප ප්‍රමාණයක් අඩුයි කියලා විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා. එහෙමනම් දෙවිපතේ යම්කිසි වස්තුවක් චලනය වෙනවා නම් අපි පුටුවක් ඇදගෙන යනවා නම් බිම දිගේ ඒ වෙලාවේ ඝර්ෂණ බලයක් තියෙනවා. ඒ ඝර්ෂණ බලය ගතික ඝර්ෂණ බලය. එතකොට ඒ ගතික ඝර්ෂණ බලය කියන එක සීමාකාරී ඝර්ෂණ බලයට වඩා සුළු වශයෙන් අඩු වෙනවා කියලා තමයි කිව්වේ. එහෙමනම් බලන්න මේ වෙලාවේ උපරිම ඝර්ෂණ බලය අර සීමාකාරී ඝර්ෂණ බලය වෙන නිව්ටන් 7නේ. එහෙනම් ගතික ඝර්ෂණ බලයත් ඒ නිව්ටන් 7ම තමයි. හැබැයි ඒක ස්වල්ප ප්‍රමාණයක් අඩුයි. ඒතර දෙවිපුතේ අපි මේ කතා කරේ ඝර්ෂණ බලයේ ආකාර 3 අපි ඉදිරි වීඩියෝවේදී බලමු මේ ඝර්ෂණ බලය කෙරෙහි බලපාන සාධක. හොඳයි. එහෙමනම් මේ 6-11 විෂය නිර්දේශයට අයත් සියලුම විද්‍යා පාඩම් මෙම channel ඔස්සේ ඉදිරිපත් කරනවා දුවේ. එතකොට මේ පාඩම් වලට අදාළව ඕගොල්ලන්ගේ පොතේ ලියා ගන්න අවශ්‍ය කරන නෝට්, ඒ වගේම ප්‍රශ්න වගේ දේවල් මම ලබා දෙන්නේ Telegram කියන software එක මගින්, එහෙම නැත්නම් app එක මගින්. එතකොට දුවේ ඔබ Telegram කියන app එක ඔබගේ ජංගම දුරකථනයේ හරි එහෙම නැත්නම් පරිගණකේ හරි install කරලා ඒකේ Telegram open කරලා ඒකේ තියෙනවා ක්‍රිෂාන්ත ෆර්නැන්ඩෝ O level science කියන group එකක්. ඒකට සම්බන්ධ වෙන්න ඕනේ. ඒතර ඒකට සම්බන්ධ වෙන්න ඕනේ කරන link එක මම පල්ලෙහින් මේ දාලා තියෙනවා. ඒ link එක type කරලා search කරාම ඔබව ඒ group එකට add වෙනවා. ඒතර දුවේ ඒ group එකේ කොච්චර දරුවෝ පිරිසක් හිටියත් ඕගොල්ලන්ට දැర్శණය වෙන්නේ මා එවන විෂය කරුණු පමණයි. ඒ නිසා අර Viber WhatsApp වගේ group වලදී මෙන් කමෙන්ට් වලින් එහෙම වෙන ගැටලු කිසිවක් වෙන්නේ නැහැ දුවේ. ඔබට මා එවන දේවල් ඔබට ලැබෙනවා. ඒ වගේම ඔබට අවශ්‍ය ප්‍රශ්න ඇසීම් හෝ වෙනත් දේවල් ඔබට මාහා ඒ group එක තුළින්ම සම්බන්ධ වෙන්න පුළුවන්. හැබැයි ඒ කිසිවක් අනෙක් කිසිම ඒකේ ඉන්න කෙනෙකුට දකින්න ලැබෙන්නේ නැහැ. හැබැයි ඔබ සියලු දෙනාටම මා එවන විෂය කරුණු දෙක ගන්න පුළුවන්. හොඳයි දුවේ. එතකොට මේ Telegram app එක ඔබට නොමිලේම ජංගම දුරකථනයේ හරි පරිගණකයේ හරි install කරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ app එකේ icon එක. ඊළඟට දුවේ මතක් කරන්න ඕනේ 6 ශ්‍රේණිය සිට 11 ශ්‍රේණිය දක්වා විද්‍යාව විෂයට අදාළ සියලුම පාඩම් සකස් කරමින් පවතිනවා. ඉදිරියේදී ඒ පාඩනුත් බලාපොරොත්තු වෙන්න. ඒ වගේම YouTube එකේ VIDESA science class කියන මේ channel එකේ පල්ලෙහින් තියෙනවා දුවේ subscribe කියලා බටන් එක. ඒ වගේම මේ ළඟම දකුණු පැත්තේ bell icon එක, bell switch එකක් තියෙනවා. නැත්නම් bell රූපයක්. ඒක ක්ලික් කරන්න. එතකොට දුවේ මේකට අලුතෙන් එකතු කරන පාඩම් පිළිබඳ මැසේජ් එකක් ඔයගොල්ලන්ට ඉක්මනින්ම ලැබෙනවා. ඒතර ඔබට පුළුවන් ඊළඟ පාඩමත් එක්ක එකතු වෙන්න. හොඳයි දුවේ අපි යලිත් දවසක තවත් පාඩමකින් එකතු වෙමු. ඔබට සුබ දිනයක්.